ඉතින් සුපුරුදු පරිදි ඔයාලා හැමෝටම අදත් ආයිබෝන් කියලා කියන යුරෝපයේ අපේ YouTube channel එකෙන්. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ස්ට්‍රෝබෙරි ආයකට. ඉතින් අපි ඔයාලට පොරොන්දු වුණා vlog එකක් ගේනවා කියලා ස්ට්‍රෝබෙරි ගැන. ඉතින් ඒකට තමයි අද ආවේ. ඉතින් ඔයාලට පිටිපස්සෙන් පේනවා අපේ කාන්තා පාර්ශවයේ ස්ට්‍රෝබෙරි එකතු කරනවා. ඉතින් අද අපි කතා කරමු මෙන්න මේ ලස්සන ස්ට්‍රෝබෙරි ආයක. ඉතින් ඔන්න ස්ට්‍රෝබෙරි කඩලා මහන්සියට පොඩ්ඩක් වාඩි වුණා. ඉතින් මේ තියෙන්නේ අපි කඩපු ස්ට්‍රෝබෙරි ටික. ඉතින් අතර මම නෙමෙයි කැඩුවේ අපේ කාන්තාපාෂ. අපි ඉතින් කන එක තමයි ගොඩක් වෙලාවට කරන්නේ. ඉතින් අපි අතර මේවා කැඩුවේ කන්නයි ඒ වගේම ජෑම් හදන්න කියලා. ඉතින් ස්ට්‍රෝබෙරි ගෙඩියක් කන ගාම ඊට ටික කතා කරමු. ඇත්තටම රහයි. ඇම්බුල් එනවාට රහයි මේ අනිත් ෆීල්ඩ්ස් වලටත් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ ෆීල්ඩ් එකට විශේෂයෙන්ම ආවේ මේකේ ඇත්තටම ස්ට්‍රෝබෙරි රහයි. මොකද මෙයාලා මේක ගොවි පෙලක් හැට තමයි කරන්නේ. මොකද අනිත් තැන් වලට ගියාම මේ ස්ට්‍රෝබෙරි වතුර නැති හින්දා රහ වෙනස්. ඉතින් ස්ට්‍රෝබෙරි කියන ශාකයට වතුර කියන එක අනිවාර්යෙන්ම ඕනේ. වතුර නැති වුණොත් ගෙඩි රහ නැහැ. ඉතින් ස්ට්‍රෝබෙරි ඇත්තටම ජර්මනිය හැදෙන්නේ මැයි මාසේ අන්තිම එහෙම නැත්නම් ජූනි මාසේ මුල් සතිය තමයි ස්ට්‍රෝබෙරි කන්න පුළුවන්. ස්ට්‍රෝබෙරි තියෙනවා ජූලි අන්තිම වෙනකම්. ස්ට්‍රෝබෙරි තියෙනවා ජූලි අන්තිම එහෙම නැත්නම් අගෝස්තු මුල් වෙනකම් වගේ ආවොත් කඩා ගන්න පුළුවන්. ඉතින් ස්ට්‍රෝබෙරි ගහ හිටවන්නේ අගෝස්තු මාසේ අන්තිමට. ඒ කියන්නේ මෙන්න මේ ඔක්කොම ටික යාලා අයින් කරනවා. අයින් කරලා හිටවනවා අලුතෙන් ගස්. ඉතින් අගෝස්තු අන්තිම හිටවුවාම වින්ටර් එකේ ඒ ගහ එහෙම්ම මැරෙන්නේ නැතුව පොළොව යට තිබිලා, ඒ කියන්නේ පස් එක්ක තිබිලා මාර්තු අප්‍රේල් වල කොළ එන්න පටන් ගන්නවා. කොළ ඇවිල්ලා තමයි මැයි අන්තිමට ගෙඩි හැදෙන්නේ. ඉතින් ඒක ඇත්තටම පුදුමයි. මොකද වින්ටර් එකේදී මැරෙන්නේ නැහැ පස්සයට. ඉතින් ඊළඟ කාරණේ තමයි මේ මෙන්න මේවා. මේ තියෙන අපි ලංකාවේ කියන්නේ පිදුරු කියලා. ඉතින් පිදුරු දාන මේ වලට පේන්නේ මේ කහ පාට තියෙන ඔක්කොම පිදුරු දාලා තියෙන මොකද පස් නැහැ. ඉතින් මේ පිදුරු දාන එකේ ප්‍රධාන පරමාර්ථය තමයි මේ ස්ට්‍රෝබෙරි කියන ගෙඩිය පස්වල ගෑවුණා. මොකද මේකේ මුල් අස්සනේ තියෙන මේ කියන්නේ කොළ යටනේ තියෙන්නේ. ඉතින් මේක පස්වල ගෑවුනහම ගෙඩිය නරක් වෙනවා. මොකද වතුර ගෑවුන ගමන් ගෙඩිය නරක් වෙනවා. ඉතින් ඒකෙන් තමයි යාලා පිදුරු දාන්නේ. පිදුරු දැම්මහම අර වීලි ගතේ රඳාපවතින තමයි යාලා එකෙන් අපේක්ෂා කරන්නේ. ඉතින් ඒක ඇත්තටම හොඳයි. ඒ වගේම තමයි මිනිස්සු මෙතෙන්ට ආවම ඇවිදිනවා. ඇවිදින ගියාම මඩ වෙනවා. ඉතින් මඩ වෙන එකත් එක ප්‍රශ්නයක් යාලට. ඉතින් යාලට අනිත් මිනිස්සුන්ට යන්න බෑ. ඉතින් ඒකටත් එක තමයි පිදුරු දාලා තියෙන්නේ. ඉතින් මම මෙතන වඩලා ගෙඩිය ඔක්කොම කන සීන් එකක් තියෙන්නේ. පොඩ නැගිටලා යනවා. මොකද අරගෙනත් යන්න බෑ. ඉතින් මෙතෙන්ටත් පොඩ්ඩක් මේකත් පෙන්වන්න ඕනේ කියලා. ඉතින් මේ තියෙන්නේ වතුර දාන එක. ඉතින් මේ හැම ස්ට්‍රෝබෙරි ගහක් යටම වතුර බටයක් ගිහිලා තියෙනවා. සෙන්ටිමීටර 30න් 30ට හිල් හදලා තියෙනවා. ඉතින් මේකෙන් එයාලා කරන්නේ වතුර දාන එක. මොකද අනිත් ස්ට්‍රෝබෙරි ෆීල්ඩ්ස් වලට මේ කාලේ වැස්ස නැති හින්දා ගෙඩි එකපාරයි හැදෙන්නේ. හැදුනට පස්සේ ආයෙ ගෙඩි හැදෙන්නේ නැහැ වතුර ඕන හින්දා. ඉතින් ස්ට්‍රෝබෙරි කියලා කියන්නේ අර කලින් කිව්වා වගේ වතුර අනිවාර්යෙන්ම අවශ්‍ය ගහක්. ඉතින් මෙයාලා හැමදාම මේකෙන් වතුර දානවා ගස්වල. ඉතින් ඔන්න අපි ස්ට්‍රෝබෙරි කැඩුවා. මේ තියෙන අපි කඩුව බාස්කට්ස් 3. ඉතින් කොහමද ස්ට්‍රෝබෙරි රහද? Yeah, it's so yummy. How's it? It's really good. ඉතින් මේ ටික අරගෙන අපි දැන් ආපු දැනට යන්න ඕනේ. ඉතින් යනකොට මේකේ බර යාලා බලනවා. බලලා ඉවර වෙලා මේකේ බරට අපි ගාන ගෙවන්න ඕනේ ස්ට්‍රෝබෙරි වලට. එහෙම තමයි කන ඒවට ඇත්තටම ගෙවන්න ඕනේ නැහැ. ලොකු දෙයක්. කන්න පුළුවන් ඇති තරම් ඇවිල්ලා. මේ වගේ. ඉතින් අපි යන්න ගිහිල්ලා එතෙන්ට ගිහිල්ලා කතා කරමු.
ඉතින් ඔන්න දැන් අපි සල්ලි ගෙවන තැනට ආවා. ඉතින් මෙතෙන්ට ඔයාලා මුලින්ම ආවහම ඔයාලා ගේන හිස් බාස්කට් එක එයාලා බර මැන ගන්නවා. ඊට පස්සේ ස්ට්‍රොබෙරි කඩලා ඉවර වුණාම ආයෙත් එයාලා බර මැනලා අරගෙන ඒ දෙකේ වෙනස, ඒ කියන්නේ ස්ට්‍රොබෙරි වලට අපිට ගාන ගෙවන්න වෙනවා. ඉතින් මේක ඇත්තටම ගෙවන්න ඕනේ කිලෝ ප්‍රමාණයට. අපි නම් කිලෝ 11ක් ස්ට්‍රොබෙරි අරගත්තා. ඉතින් ඔන්න අපි ගත්ත ස්ට්‍රෝබෙරි වලට අපි ගාන ගෙවලා දැන් අපි යන්න තමයි හදන්නේ. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell button එකත් ඔබම අමතක කරන්න එපා. අපි ඉස්සරහට ගොඩාක් videos වලට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේ තමයි අපේ social media platform Facebook, Twitter, Instagram අපි follow කරන්න, අපි like කරන්න. ඉතින් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අදට ඔයාලගෙන් සමු ගන්නවා.